Clothing YouTube channel එකට මේ ලස්සනම collection ඔයාගේ ගෙදරට ගෙන්න ගන්න පුළුවන් විදිහ මම වීඩියෝ එකේ අන්තිමට දාලා තියෙනවා ඒ වගේම Facebook page WhatsApp numbers ඒ හැම දෙම මම වීඩියෝ එකේ අන්තිමට දාලා තියෙනවා Thank you.
numbers මේ දේවල් හැමදේම description එකෙන් මේ විදිහට type කරලා තියෙනවා. මේ වීඩියෝ කාට වැදගත් වුණා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේම අපිව තවම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. යට තියෙන bell icon click කරන්න.